බොල දැනගන්න කොම්බුව ගන්නේ පිල්ලම ලෙස මේ සිංහලයේ ඒ හැරසොර අක්ෂරයකම නොයිදේ කොම්බුව අප සිංහලයේ අයික්‍ය ආචාර්ය ඓතිහාසික උදාහරණ බංගේ විදිහේ ඕ යන්නට පෙර කොම්බුව දාන බෑබං අප මේ සිංහලයේ දාපන් අව් යන්න ඒ වෙනුවට මේ අප සිංහලයේ ඖෂධ අව් රස පුත්‍ර ඖෂිත උදාහරණ බං ඔය විදිහේ යතුපුරු වල පෙරටම කොම්බු දෙකක් දානව බම් මේ සිංහලයේ චෛත්‍ය වෛද්‍ය මෛත්‍රී ඩ්‍රයිවය උදාහරණ බොල ඒ විදිහේ ඉස්කෝලේ යනවද නැත්නම් කැම්පස් යනවද එහෙනම් ඔයා කැමතිම සබ්ජෙක්ට් එකක ඕනම කොටසකින් ලස්සන Edurap එකක් හදන්න powered by දුෂ්‍යන්ත මහබදුගේ ඔයාගේ Edurap එක 070.103.103.4ට දැන්මම WhatsApp කරන්න ප්‍රථම ස්ථානයට රුපියල් ලක්ෂ 3ක් දෙවන ස්ථානයට රුපියල් ලක්ෂ 2ක් තුන්වන ස්ථානයට රුපියල් ලක්ෂයක් රුපියල් දසදහසකකින් සැනසිලි ත්‍යාග 10ක් CCG Edurap 2023 මේ රැප් වලින් ඉගෙන ගන්නා කාලයයි CCG presents Edurap powered by දුෂ්‍යන්ත මහබදුගේ